ತಾತಗೆ ಅವರದು ಕುಮಾರೇನು. ಮಾಮಿ ಮೇ ಅಮಾರು ಕಾಲೆ ಮಾವ ಮತಕ್ಕುನ ಏನ ವಾಡಿ ವೆನ ದರು ಮೇ ಮಾಮತ್ ಮಟ ಪಾರ ಪೆನ್ನುಪು ಕೆನೆಕ್ ඉස්සරහින් යන එක නෙවෙයි හපංකම අනිත් අයවත් එකතු කරගෙන ඉස්සරහට යන එකයි නියම හපංකම මේ අවුරුදු කාලේ අපිට මේ බැඳීම් අමතක කරන්න බැහැනේ මාමේ අවුරුදු කියන්නේ පොහොසත් බැඳීම් සමුදායක් ඒ පොහොසත් බැඳීම් රැක දෙන්න මේ අලුත් අවුරුද්දෙත් සම්පත් කාඩ්ස් ඔබ ළඟින්ම දිවයින පුරා අලෙවිසල් වලින් 60%ක් දක්වා වට්ටම් සම්පත් කාඩ්ස් වගකීමක් ඇති තේරීමක්